ඒ මොහොතේම මම ගෙදර ආවා. ඒ මොහොතේම මම ඔහුට කෝල් කරා. ඒ මොහොතේම මම ඒ ගැන සාකච්ඡා කළා. අපි කොහොමද ඔය ඒ මොහොතේම කියන අදහස එන විදිහට ඉංග්‍රීසි වලින් අදහස් ප්‍රකාශ කරන්නේ. ඉතින් අන්න ඒ ප්‍රේස් එක ගැන තමයි ඔයා මේ වීඩියෝ එකේ ඉගෙන ගන්න යන්නේ. ඒ මොහොතේදී කියන අදහස දෙන්නේ at the very moment. At the very moment. Movement නෙමෙයි moment. At the very moment. ඒ මොහොතේම මම ගෙදර ආවා. ඒ මොහොතේම මම ගෙදර ආවා. එතකොට at the very moment කියන්නේ ඒ මොහොතේම කියන අදහස දෙන phrase එක. ඊට පස්සේ ඒකට එකතු වෙනවා I came home කියන වචන තුන. ඒ මොහොතේම මම ගෙදර ආවා. ওই කොටස් දෙක එකට සම්බන්ධ කරපුවාම අපිට ගන්න පුළුවන් at the very moment I came home. At the very moment I came home. ඒ මොහොතේම මම ගෙදර ආවා. ඒ මොහොතේම මම ඇයට කෝල් කරා. දැන් හරි සරලයි වැඩි. ඒ මොහොතේම කියන ප්‍රේස් එක තමයි at the very moment කියන්නේ. මම ඇයට කෝල් කරා I called her. දැන් ওই දෙක සෙට් කරන්න එකට සම්බන්ධ කරන්න තියෙනවා. At the very moment I called her. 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 ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන එක ඔයාට ගැටලුවක් වෙලාද තියෙන්නේ. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඔයාගේ අනාගත අරමුණු වලට ඉලක්ක වලට යන්න ගොඩක් අමාරුද? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට වචන පැටලෙනවද? දාඩිය දානවද? බය වෙනවද? ඒත් එකම ඔයාට යම්කිසි අදහසක් නිවැරදිව කරුණු ගොනු කරලා කියන්න අමාරුද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට නිවැරදි විසඳුමක් ලබා ගන්න පුළුවන් පෙබරවාරි මාසේ 14 වෙනිදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වීම තුලින්. මේ පාඨමාලාව මාස දෙකක් පැවැත්වෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. ඉතින් මේ සඳහා කිසිදු වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඒත් එකම ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට මේ සඳහා සහභාගී වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී ඔයාලට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් ඒ තියෙන ක්‍රියාකාරකම් පුහුණු වෙලා කිසිම බයක් නැතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් යම්කිසි දවසක ඔයාලට ක්ලාස් එකට සහභාගී වෙන්න බැරි වුණොත් ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාලට අනිවාර්යයෙන්ම හැම දවසකම ක්ලාස් එකේ පුහුණු වීම කරන සහ ඉගෙනවීම කරන වීඩියෝ රෙකෝඩින් එක ලබා දෙනවා. ඉතින් එතකොට ඔයාලට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඒ දවසේ දේවල් ගැන ඔයාලට යම් අවබෝධයක් ගන්න පුළුවන්. මේ සඳහා ඔයා උනන්දුවක් තියෙනවා නම් ඔයාගේ නම සඳහන් කරලා පෙබරවාරි මාසේ 14 වෙනිදා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට ඒ පිළිබඳව සියලුම විස්තර ඔයාලට මම ලබා දෙනවා. ඒත් එක්කම 14 වෙනිදා ඉඳලා පෙබරවාරි මාසේ 14 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හීනය වෙනුවෙන් ඔයාලට ලස්සනට වැඩ කරන්න පුළුවන්. ඒ මොහොතේම මම ඒ ගැන සාකච්ඡා කළා. ඒ මොහොතේම at the very moment මම සාකච්ඡා කළා. I discussed that matter. මම සාකච්ඡා කරා that matter. ඒ කාරණේ. At the very moment I discussed that matter. ඒ මොහොතේම මම ඒ කාරණය සාකච්ඡා කළා. At the very moment I discussed that matter. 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 Discussed කියන්නේ සාකච්ඡා කරා. That matter ඒ කාරණය. At the very moment I discussed that matter. ඒ මොහොතේම අපි පොලිසියට දැනුම් දුන්නා.
ඒ ගැන ඒ මොහොතේම අපි පොලිසියට දැනුම් දුන්නා. At the very moment we informed the police. At the very moment ඒ මොහොතේම අපි දැනුම් දුන්නා. We informed the police. අපි පොලිසියට දැනුම් දුන්නා. At the very moment we informed the police. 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 ඒ මොහොතේම අපි පොලිසියට දැනුම් දුන්නා. ඕනනම් ඒ ගැන කියලා අවසානට දාන්නත් පුළුවන් about it. At the very moment we informed the police about it. At the very moment we informed the police about it. එහෙනම් දැන් මම අදහස් කීපයක් කියලා දුන්නා. ඒ මොහොතේම මම ගෙදර ආවා. ඒ වෙලාවෙම මම ගෙදර ආවා. At the very moment I came home. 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 ඒ මොහොතේම මම ඇයට කෝල් කරා. At the very moment I called her. At the very moment I called her. At the very moment I called her. ඒ මොහොතේම මම ඇයට කෝල් කරා. ඒ මොහොතේම මම ඔහුට කෝල් කරා කියලාත් අපි සමහර වෙලාවට කියනවානේ. At the very moment I called him. At the very moment I called him. At the very moment I called him. ඒ මොහොතේම මම ඔහුට දැනුම් දුන්නා නැත්නම් ඔහුට කෝල් කරා. At the very moment I called him. ඒ මොහොතේම මම ඔහුට කෝල් කරා. ඒ මොහොතේම අපි පොලිසියට දැනුම් දුන්නා. At the very moment we informed the police. At the very moment we informed the police. At the very moment we informed the police. ඒ මොහොතේම මම ඒ කාරණය සාකච්ඡා කළා. ඒ මොහොතේම මම ඒ කාරණය සාකච්ඡා කළා. At the very moment I discussed that matter. At the very moment I discussed that matter. ඒ මොහොතේම මම ඒ කාරණය සාකච්ඡා කළා. Right. ඒ මොහොතේම ඔහුව arrest කරා. ඒ මොහොතේම ඔහුව arrest කරා. එතකොට ඔහුව arrest කරේ පොලිසිය බව දන්නවා. වෙන කෙනෙක් arrest කරන්නේ නැහැනේ ඔහුව. එතකොට මෙතන පොලිසිය කියන නම කියන්නේ නැහැ. හැබැයි අපි කියනවා මේ මොහොතේම ඔහුව arrest කරා. At the very moment he was arrested. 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 ඒක passive voice sentence එකක්. ඔහුව අත්අඩංගුවට ගත්තා. At the very moment he was arrested. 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 ඒ මොහොතේම ඔහුව රෝහල් ගත කරා. නැත්නම් ඒ මොහොතේම ඔහුව රෝහලට ඇතුළත් කරා. ඔහුට එකපාරට අසනීපයක් හැදෙනවා. නැත්නම් ඔහු අනතුරකට මුහුණ දෙනවා. ඒ මොහොතේම ඔහුට ඒ සිද්ධිය සිදු වෙච්ච මොහොතේම ඔහුව ළඟම තිබුණ රෝහලට ඇතුල් කරා. At the very moment he was admitted to hospital. At the very moment he was admitted to hospital. At the very moment he was admitted to hospital. At the very moment he was admitted to hospital. At the very moment he was admitted to hospital. At the very moment he was admitted to hospital. Right. ඉතින් මම හිතනවා මේ at the very moment කියන phrase එක ගැන ඔයාලට යම් අදහසක් එන්න ඇති. ඒ මොහොතේම ඒ වෙලාවෙම සිද්ධ වෙච්ච දෙයක් ගැනයි කතා කරන්නේ. At the very moment. මේක මේ අතීතයේ සම්බන්ධයෙන්ම නෙමෙයි. අපිට future එක ගැනත් කතා කරන්න පුළුවන්. අපි හිතමුකෝ මොනවා හරි දෙයක් සම්බන්ධයෙන් මම කියනවා. ඒ වෙලාවෙම ඔයාට පුළුවන් එයාව හම්බෙන්න. පුළුවන් කියන්නේ තාම හම්බෙලා නැහැ. එහෙම හම්බීමේ හැකියාවක් ඉස්සරහට තියෙනවා. At the very moment you can meet him. At the very moment you can meet him. At the very moment you can meet him. ඒ මොහොතේම ඔයාට පුළුවන් එයාව හම්බෙන්න. At the very moment you can meet him. At the very moment you can meet him. ඒ මොහොතේම ඔයාට පුළුවන්
ඔහුව හම් වෙන්න. ඒ මොහොතේම ඔයාට පුළුවන් ඇයව හම් වෙන්න නම් දැන් ඇයව කියන වාක්‍ය අවසානට her දාන්න. At the very moment you can meet her. At the very moment you can meet her. At the very moment you can meet her. ඒ මොහොතේම ඔයාට පුළුවන් ඇයව හම් වෙන්න. ඒ මොහොතේම අපිට පුළුවන් ඒ වාහනේ මිලදී ගන්න. ඒ මොහොතේම අපිට පුළුවන්. අපි සල්ලි ගෙවුවා ඒ වෙලාවෙම ගන්නවා. ආයෙ දවසක් දෙකක් පැය දෙක තුනක් එහෙම පරක්කු වෙන්නේ නැහැ. ඒ මොහොතේම මුදල් දුන්නා, ડોකියුමන්ට්ස් ටික ක්ලියර් කරා, වාහනේ ගත්තා. then මේකත් ෆියුචර් අයිඩියා එකක්. තාම වාහනේ අරගෙන නැහැ. can එකකින් කියන්නේ අනාගතයක් තමයි තාම සිද්ධ වෙලා නැහෙනේ. එතකොට at the very moment we can buy the vehicle. At the very moment we can buy the vehicle. At the very moment we can buy the vehicle. ඒ මොහොතේම අපිට පුළුවන් වාහනේ මිලදී ගන්න. Buy the vehicle. At the very moment we can buy the vehicle. ඒ මොහොතේම අපිට පුළුවන් වාහනේ මිලදී ගන්න. Right? I think you got that how to use the praise at the moment, at the very moment, at the very moment, at the very moment, a mohotem, at the very moment. Okay, right. So then let's meet with another useful and practical video like this. So goodbye.